හයි ගයිස්, කොහොමද? මම ශශි විජේසිංහ. මම දැනට විදේශගත වෙලා ඉන්නේ, ලංකාවේ නෙමෙයි ඉන්නේ. මං අද ආවේ මේ රූ සිලෝන් ප්‍රොඩක්ට් එක ගැන ඔයගොල්ලොන්ට රිවිව් එකක් දෙන්න. දැන් මම ඒ සෙට් එක පාවිච්චි කරපු කෙනෙක් විදිහට මට හොනස්ට්ලි ඔයගොල්ලන්ට රිවිව් එකක් දෙන්න හිතුණා. මොකද මට තියෙන්නේ තද දුඹුරු පාට ස්කින් එකක්, ඔයගොල්ලන්ට පේනවා ඇති. හැබැයි ඒක දැන් ග්ලෝ වෙලා තියෙන්නේ. සහ මේ දෙපැත්තේ මගේ කන දෙපැත්තේ ලොකු පිග්මන්ටේෂන් දෙකක් තිබ්බා. මොකද මම සාත්තු සේවිකාවක් විදිහට වැඩ කරන්නේ. මම නිතරම මගේ පේෂන්ට් අරගෙන පාරට යනවා, එළියට යනවා. ඒ හින්දා අවුව නිසා මගේ මූණ ගොඩාක් ඩැමේජ් වෙලා තිබ්බේ. එතකොට මට සුදු වෙන්න උවමනාවක් තිබ්බේ නෑ. ඒක මං කියන්න ඕනේ. බ්ලීචින් එකක් ගාලා සුදු වෙන්න උවමනාවක් තිබ්බේ නෑ. මට ඕනේ මගේ හමේ තිබ්බ ප්‍රශ්න ටික විසඳ ගන්න තමයි මට උවමනාව තිබ්බේ. එතකොට මං මෙහෙ තියෙන ගොඩක් හොඳයි කියන ගොඩාක් ප්‍රොඩක්ට් මං පාවිච්චි කරා. එතකොට ඒවා ගාලා හොඳ වෙනවා මගේ පිග්මන්ටේෂන් එක ආයි සතියකින් දවස් දෙක තුනකින් ආයි එනවා. එහෙම තමයි තිබ්බේ. කොච්චර හොඳයි කිව්ව ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරත් ඒක තමයි වුණේ. නමුත් දැන් මේ රූ සිලෝන් ප්‍රොඩක්ට් එක මං පාවිච්චි කරන අරන් දැන් මාසයක් වෙනවා. මේක මට යාළුවෙක් කරා තමයි දැනගන්න හම්බුනේ. සහ මේක මම ගෙන්න ගත්තේ ඇත්තටම බලන්න, පාවිච්චි කරලා බලන්න මේක කොහොමද කියලා බලන්න. එහෙම බලන්න ගෙන්න ගත්තේ මේක හරිම රීසනබල් ප්‍රයිස් එකකට තියෙන්නේ. ලංකාවේ ගොඩාක් ප්‍රොඩක්ට් තියෙනවා මිනිස්සුන්ට දරා ගන්න පුළුවන් ප්‍රයිස් එකකට නෙමෙයි තියෙන්නේ. මං දන්නේ ඒවා ගුණාගුණවත් හැබැයි ඒවා හරිම ගණන්. නමුත් සාමාන්‍ය කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් රීසනබල් ප්‍රයිස් එකකුත් මේකේ තියෙනවා. ඒක. අනිත් එක මේක බ්ලීචින් නෑ. මේක හොඳ ආයුර්වේදික් ප්‍රොඩක්ට් එකක්. මේක පාවිච්චි කරපු කෙනෙක් විදිහට මට ඒක හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන්. මොකද අපි දන්නවා බ්ලීචින් ක්‍රීම් එකක එකයි සාමාන්‍ය ක්‍රීම් එකයි වෙනස කොහොමද කියලා පාවිච්චි කරපු කෙනෙක් දන්නවා. ඒක. එතකොට මේ සෙට් එකේ මම කොලජන් එක, ඩේ ක්‍රීම් එක, නයිට් ක්‍රීම් එක, ෆේස් වොෂ් එක, බොඩි ලෝෂන් එක මේ සෙට් එක මං ගත්තා. මං ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මං ගාව තියෙනවා මේ තියෙන්නේ ඩේ එක, මේ තියෙන්නේ නයිට් එක. මම මේ සෙට් එක තමයි මම පාවිච්චි කරේ. හරිද? මේ තියෙන්නේ ෆේස් වොෂ් එක. මේක නම් ඔයාලට ගොඩාක් කල් පාවිච්චි කරන්න පුළුවන්. පොඩ්ඩයි යූස් කරන්න ඕනේ. මේක බොඩි ලෝෂන් එක සහ මෙන්න මේක. මේක තමයි කොලජන් එක. මේක මේගොල්ලන්ගේ උපදෙස් විදිහටම පාවිච්චි කරන්න ඕනේ. සහ මේගොල්ලන්ගේ මේ ප්‍රොඩක්ට් එක විතරක් නෙමෙයි තියෙන්නේ, මේ තමන්ගේ ස්කින් ටයිප් එකට ගැලපෙන විදිහට ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට් තියෙනවා. මට තියෙන්නේ නෝමල් බ්‍රවුන් ස්කින් එකක් නේ. එතකොට මම ඒගොල්ලොත් එක්ක කතා බහ කරලා මගේ ස්කින් එකට හරියන සෙට් එක තමයි මං ගෙන ගත්තේ. මට මේකෙන් දෙන්න ඕනේ හොනස්ට් රිවිව් එක තමයි. මොකද ලංකාවේ ගොඩක් ගෑනු ළමයි ඇත්තටම තමන්ගේ ස්කින් එක ගැන හරියට උනන්දු වෙනවා. දැන් අපි ඉස්සර වගේ නෙමෙයි, අපි ඒ ප්‍රශ්න නැතුව තියාගන්න ඕනේ. හැබැයි තමන්ට ඒක රීසනබල් විදිහේ රීසනබල් ප්‍රයිස් එකක් එක්ක හොඳ ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් ඒක ඇත්තටම අපිට හොඳයිනේ. ඒකට හොඳම දේ, හොඳම ප්‍රොඩක්ට්, බෙස්ට් ප්‍රොඩක්ට් එක විදිහට මම ඔයගොල්ලන්ට රූ සිලෝන් ප්‍රොඩක්ට් එක රෙකමන්ඩ් කරනවා. ඒක ඇවිල්ලා මගේ හොනස්ට්ලි රිවිව් එක මේ ප්‍රොඩක්ට් එක සම්බන්ධයෙන්. මොකද මං කලිනුත් පෙන්නුවා මගේ මේ පැත්තේ තිබ්බ පිග්මන්ටේෂන් මට මාර කරදරයක් වෙලා තිබ්බේ මගේ මූණේ. ඒක ඇත්තටම නැති වෙලා දැන් මට ඕන විදිහට මගේ මූණ ග්ලෝ වෙලා තියෙනවා. ඒකට රූ සිලෝන් එකට ඇත්තටම thank you. සහ මම ආයි කියනවා මම මේක හයිලි රෙකමන්ඩ් කරනවා.